බන්දුර ජයසේකර සමග අයිබෝන් සුබෝදෑසනක් මේ සිරස් ටීවී පැතිකඩ මම බන්දුර ජයසේකර නෙවෙයි බන්දුර ජයසේකර අද දිනේදී අපිත් සමග නැහැ. ඔහු නැවත පැතිකඩ වැඩසටහන සමග සඳුදා දිනේදී සම්බන්ධ වෙනවා ඇති. පැතිකඩ තුලින් අපි එක එක දවස්වලට එක එක දේවල් අපි සාකච්ඡා කරනවා. විටක දේශපාලනය සාකච්ඡා කරනවා, විටක ක්‍රීඩා සාකච්ඡා කරනවා, විටක ජාත්‍යන්තර පුවත් සාකච්ඡා කරනවා. අපි අද හිතුවා පොඩ්ඩක් පැතිකඩ තුලින් කලාවට පොඩ්ඩක් නැඹුරු වෙන්න ඕනේ කියලා. ඒ හින්දා අපි විශේෂ අමුත්තු දෙන්නෙක් අපේ මැදිරියට අද කැඳවාගෙන ඇවිල්ලා තියෙනවා. ඒ අමුත්තු දෙන්න කවුද කියලා අඳුන ගන්න කලින් අපි ඒගොල්ලන්ගේ වැඩ කිට පොඩ්ඩක් බලමු. අද අපත් සමග එක්කලා සිටින්නේ සර්ක් ලංකා ප්‍රසංගයේ සම අධ්‍යක්ෂකවරුන් වෙන රංගික ජීවන්ත හා ඇඩම් රෙක්ස්. Good morning guys. Good morning. අයිබෝන්. අපි ඔක්කොටම ඉස්සෙල්ලා රංගික මට කියන්න දැන් අපේ ප්‍රේක්ෂකයින් මේ සර්ක් ලංකා කියන දේ මොකක්ද කියලා හරියටම දන්නේ නැහැ. අපේ ප්‍රේක්ෂකයින්ට කියන්න පුළුවන්ද මොකක්ද මේ සර්ක් ලංකා කියන්නේ? මොකද අපි දැන් මේ වීඩියෝ පාඩේ දැක්කා අපේ දේශීය නර්තන තියෙනවා, අපේ දේශීය බෙර තියෙනවා, ඊට පස්සේ බැලේ වගේ නර්තන ක්‍රියාවල් තියෙනවා. මොකද්ද මේ? ඇත්තටම සර්ක් ලංකා නර්තන ප්‍රසංගය කියලා කියන්නේ ජාත්‍යන්තර යුරෝපියන් ඇක්‍රොබැටික් ටීම් එකකුයි ලංකාවේ දේශීය නර්තනය කරන කණ්ඩායමකුයි දෙකම එකට එකතු වෙලා කරන නර්තන ප්‍රසංගය. මේකදී එක තේමාවක් අරගෙන ඒ තේමාවට ජාත්‍යන්තරයේ ඇක්‍රොබැටික්ස්ුයි ලංකාවේ දේශීය නර්තනය එකට එකතු කරලා නිර්මාණයක් සිදු කරලා තියෙනවා. ඒක තමයි. So I will turn your attention to you right now. Tell me what was the concept that was developed through Circ Lanka? How did this come into being? කොහොමද මේ Circ Lanka කියන මේ ප්‍රසංගය create වුනේ කියන එක තමයි අපි ඉස්සරම අහන්න කැමතියි. The founder of the idea of Circ Lanka came here to spend the holidays with his family on Sri Lanka, and he was missing some entertainment, especially in the Colombo, talking about the evening entertainment. And there was a big need and ask especially from the tourist side, about night performances, and of course the people were naturally interested in the traditional dances, traditional culture. So the Jakub Svedral, the founder's idea was to mix it with something new coming from the Europe and contribute to the developing Colombo as a modern cultural city. So Adam අපිට හිටියේ සර්ක් ලංකා ආයතනයේ මූලික අත්වය දක්න පුද්ගලයා ලංකාවට ආපු වෙලාවේ නිවාඩුවකට ආපු වෙලාවේ ලංකාවේ විනෝදයට එච්චර රාත්‍රී කාලයේදී පුත් තිබෙන්නේ නැති හින්දා මේක ඔහුට අදහසක් ආව කියලා මේ ටුවරිසම් ප්‍රොමෝෂන් සඳහා කියන්නේ අපේ එන විදේශිකින්ගේ ප්‍රවර්ධනය සඳහා මේ වගේ ලංකාවේ තිබෙන කලා කෘති අරගෙන යුරෝපයේ තිබෙන කලා කෘති අරගෙන ඉවරලා ඒකේ පොඩි සම්මිශ්‍රණයක් කරලා ලංකාවට දායාද කරන්න ඔහුට අදහසක් ආව කියලා තමයි. ඒක තමයි මේ සර්ක් ලංකා නර්තන ප්‍රසංගයේ මූලාරම්භය. අපිට රංගි කියන්න පුළුවන්ද මෙම දැන් අපි දැක්කා අපේ නර්තන items දැක්කා. එතකොට යුරෝපියන් items දැක්කා. කොහොමද මේ දෙක mix කරන්නේ? කොහොමද මේ දෙක මිශ්‍ර කරන්නේ? එහෙම කරන්න පුළුවන්ද? මේ ඇත්තටම මුලින්ම ඇඩම් කල්පනා කරේ මොකක්ද ඒකට ගන්න කතා ප්‍රවෘත්තිය. ස්ටෝරි එක මොකක්ද? දේශීය නර්තනයයි යුරෝපයේ දෙකු එකට එකතු කරන්න පුළුවන්. ඒකට හොඳම දේ අරන් තිබ්බේ මොකද? ලෝකේ හැමෝම දන්නවා රාමායනය කියන කතා පුවත. ඒ රාමායනය අරගෙන හැබැයි එක කියන්න ඕනේ සම්පූර්ණ රාමායනය නෙමෙයි. ඒකෙන් ඉන්ස්පයර් වෙලා ඒකෙන් පොඩි අදහසක් අරගෙන රාම සීතා කියන ඒ දෙන්නගේ ආදර කතා ප්‍රවෘත්ති අරගෙන දේශීය නර්තනයයි යුරෝපයේ සර්කස් සංස්කෘතියයි එකට එකතු කරලා තමයි මේ කතන්දරය ගෙනල්ලා තියෙන්නේ. දැන් ඔබ සර්කස් කියන වචනේ කිව්ව මට ඒකට පොඩ්ඩක් අල්ලන්න අවශ්‍යතාවයක් තිබ්බා ඒ සබ්ජෙක්ට් එක. Adam, could you tell us how do you involve a circus group
in a dance performance කොහොමද මේ සර්කස් නර්තනාංගයක් මේ සර්කස් කණ්ඩායමක් නර්තනාංගයකට යොමු කරන්නේ? We must say it's not just circus, because circus is usually somehow connected with the animals and the stuff. It's a new kind of performing art which is called new circus, which is now rambling around the world around quarter of a century. And these kind of things are really working with dancing, with the moving theater, with the theater in motion, also performing like exceptional acrobatic skills and new styles. And there's really one more step to coming to the dances itself, and with the work with Rangika, who was trying to teach all the characters some specific movements, some specific dance walk and steps. So we were trying to make a fusion between the new circus and Rivega's traditional dance studio. Okay. දැන් අදම අපිට කියා හිටියේ මේක සර්කස් කියන වචනේ භාවිතා කරන එක එච්චර හරි නෑ කියලා. සර්කස් නෙමෙයි මේක නිව් සර්කස් කියන අංගයට අයිති වෙන ක්‍රියාවලියක් කියලා. මේ නිව් සර්කස් ලින්ක් කරන්නේ වෙන සාමාන්‍ය අපි සර්කස් කියලා කිව්වම අපි සත්තු ඉන්නවා ඒක ප්‍රසංග තියෙනවා මෙම සත්තු නැතුව වඩාමත් අපි කිව්වොත් ප්‍රසංගයකට බර ඒ කියන්නේ අපි නාට්‍යයකට බර විදිහේ ප්‍රසංගයක් තමයි මේ නිව් සර්කස් කලාව තුලින් ඔබට ප්‍රසන්ට් වෙන්නේ. ඒ හරහා තමයි මේ සර්ක් ලංකා නර්තන ක්‍රියාවලිය ලංකාවේ පටන් ගන්නෙ. දැන් මේ ක්‍රියාවලිය ඔයගොල්ලෝ පටන් අරන් ඉවරයි නේද? කවද්ද මේක හරියටම පටන් ගත්තේ? දෙසැම්බර් 1 වෙනිදා තමයි පළවෙනි ප්‍රසංගය තිබ්බේ. එතන ඉඳලා මාර්තු 31 වෙනකම් දිනපතා රාත්‍රී 7:30ට විහාර මහදේවි ඕපනයාතිකේ රංගශාලාවේදී පැවැත්වෙනවා 7:30ට තමයි ප්‍රසංගය පටන් ගන්නේ. දැන් දිනපතා ඔය වගේ ක්‍රියාවලියක් කරගෙන යන්න පිරිස් බලය කොච්චරක් ඕනද? ඇත්තටම ඒක ලොකු කාර්යයක්. ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ යුරෝපයෙන්. ප්‍රොඩක්ෂන් ටීම් එකම ඊට ලංකාවේ කීප දෙනෙක් සම්බන්ධ වෙලා තියෙනවා. ඊට අමතරව මගේ රංගායතනයේ සමාජිකව සම්බන්ධ වෙලා තියෙනවා. දිනපතා රංගායතනයේ අපි නම සඳහන් කරමු. රිවේගා රංගායතනය. එතකොට මගේ රිවේගා රංගායතනයේ සමාජික 20ක් මේගොල්ලන්ගේ ආටිස්ලා 10 දෙනෙක් එකතු වෙලා තියෙනවා. දිනපතා කරනවා කියන්නේ ඒක ඇත්තටම ලේසි වැඩක් නෙමෙයි. ඒකට වෙනම ප්‍රොඩක්ෂන් ටීම් එකක් ඉන්නවා. හැබැයි විහාර මහදේවි ඕපනයා තියටර් එක දැක්කොත් මේ වෙලාවේ කවුරු හරි ඇවිල්ලා කවුරුත් හිතන්නේ නැහැ මේක මේ තිබුණ විහාර මහදේවි එලිමහල් රංගපීඨයේද කියන එක. ඒ කියන්නේ එච්චර වෙනස් කරලා තියෙන්නේ. ඒකේ ප්‍රසංගය බලනකොට සමහරලාට ටාප් උඩ කේබල්ස් වලින් උඩින් යනවා සිල්ක් ටිෂුස් කියලා තියෙන උඩ එල්ලීලා ඉන්නවා. ඒ කියන්නේ ඒක ඇත්තටම ලංකාවේ මේ වෙනකොට කොහෙවත් දකින්න පුළුවන් දෙයක් නෙමෙයි. මීට කලින් කරපු දෙයක්වත් නෙමෙයි. ඒක බලන්න එනවා නම් කවුරුහරි ඒක ඇත්තටම අලුත් අත්දැකීමක්. ඒක බලන්න ඕනේ. බලන්න ඕන දෙයක්. හරි. අපි අහමු ඇඩම්ගේ මේ ලංකාවේ නර්තන ක්‍රියාවලියට සම්බන්ධ කට්ටියත් එක්ක වැඩ කරන එක ලේසිද පහසුද නැත්නම් අමාරුද කියලා. ඇඩම් how is it working with the Sri Lankan dancers and the Sri Lankan artists? Is it easy? Is it difficult? Are we tough? Are we a bit headstrong? What do you think? None of it. None of it. It was like one of the most professional, one of the best professional experiences I've ever encountered, because the Viveka Dance Studio was exceptionally prepared, and their members, the dancers, boys and girls, were like really open-minded, and they were trying and willfully trying almost everything what went through our minds, and whatever we considered to be a good thing for the story. So I have nothing than blessings for Viveka. So have you been impressed by the talent? Exceptionally, yes. Okay. So Adam අපිට කී හිටියේ දැන් ලංකාවේ ඉන්න නර්තන කට්ටියත් එක්ක මේ රිවේගා රංගායතනයේ නර්තන ශිල්පීන් සමග වැඩ කරන එකේ තමයි පහසුයි. මොකද ඒගොල්ලෝ හරි ප්‍රොෆෙෂනල් කියලා. එතකොට ඒ වගේම මෙම කල්පනාවේ තුලදී තාමත් ඕපන් මයින්ඩ් එක පුළුල් මනසක් සහිතව මේගොල්ලෝ අපේ මේ යුරෝපෙන් ලැබෙන අධ්‍යාපන මේ කටයුතු ටික අරගෙන ඉවරලා ලංකාවේ මේ ඔබේ ප්‍රසංගයක් විදිහට අපි මේක ගෙනෙනවා. අපිට කියන්න ඇයි මේක මාර්තු වෙනකම්ම තියන්න තියෙන එකද? සාමාන්‍යයෙන් වෙන රටක ගත්තොත් ගොඩක් රටවල් වල තියෙනවා අවුරුදු යම් කාලයක් යම්කිසි ප්‍රසංගයක් දිනපතා තියෙනවා. ලංකාවට එන ඕනම එක්කෙනෙක්ට කොළඹ නගරයට ආවොත් කවුරු හරි හවෝතින් ෆොරින කෙනෙක් අපිට මොනවද අද බලන්න තියෙන එන්ටර්ටේන්මන්ට් එකක් කියලා මේ වෙනකන් කොහෙවත් තිබ්බේ නැහැ. අපි යන්න ඕනේ නුවරට
සමය නර්තන ප්‍රසංගයක් බලන්න ඕන. නැත්තම් තියටර් එකකට යන්න ඕනේ. හැබැයි ඒක රෙගුලර් වෙන දෙයක් නෙමෙයි. ඒක එක්කෝ සිකුරාද සෙනසුරාදා ඉදා. හැබැයි සතිය දවසක එන මේ ෆොරිනර් කෙනෙක්ට ටූරිස්ට් කෙනෙක්ට බලන්න දෙයක් ලංකාවේ ඉතුරු වෙන්න ඕනේ. ලංකාවේ සංස්කෘතියක් බලන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක්ට බලන්න දෙයක් තියෙන්න ඕනේ. ඉතින් මේක දිනපතා කරන්න හේතුව තමයි එහෙම කරනකොට ඕන කෙනෙක්ට ඕන වෙලාවක එදා දවසේ හවස ෆ්‍රී නම් ඕන කෙනෙක්ට ඇවිල්ලා නර්තන ප්‍රසංගය බලන්න. හරි. අපි තවත් සර්ක් ලංකා ගැන කතා කරමු. අපිට පොඩි තියෙනවා වීඩියෝ පටයක්. අපි මේ වීඩියෝ පටය නරඹලා අපි නැවත සාකච්ඡාව සමග එක්කමු. ඉතාමත් දැකුම් කලුයි ඉතාමත් සිත් අදගෙන සුළු ප්‍රසංගයක් මේක. සර්ක් ලංකා ගැන තමයි අපි මේ නර්තන අංගය ගැන කතා කරන්නේ. අපිත් එක්ක අද සම්බන්ධ වෙනවා රංගික ජීවන්ත හා ඇඩම් රෙක්ස්. ඔවුන් සම අධ්‍යක්ෂකවරු මෙම සර්ක් ලංකා නර්තන ප්‍රසංගයේදී. මම කැමතියි ඇඩම් දෙස හැරෙන්න. ඇඩම් අපිට කියන්න පුළුවන්ද මේ මොන වගේ ටෙක්නික්ස්ද පාවිච්චි කරලා තියෙන්නේ මේ අපි දැක්කා ගිනි බෝල කරකවනවා දැක්කා ඊට පස්සේ උඩින් යනවා දැක්කා. What are the techniques that you have used in this performance? Because we saw people twirling fireballs, people flying around in silk, using silk. I don't know what you call it. Thanks to the rotation of the artists, so we are using quite a wide range of the new circus skills, including so-called surreal, fire juggling, aerial acrobatics, or the ground acrobatics, all kind of equilibristics and the juggling. And thanks to it, thanks to the Viveka studio, we also kept the dance moves in it, and I hope we haven't killed all the humor which may possibly interested the audience. Okay, so could you just elaborate on some of these dance moves, especially the one that we were talking about earlier, using the silk ropes? Yeah. It's not something that we see familiarly in Sri Lanka. So how did it take place? How do you all train to perform these feats? Actually, this kind of thing came with the new circus movement around the world, and most of these techniques were developed during the new circus beginnings, very early beginnings. The silk tissues which are used in the performance are very special discipline, but our actors are quite well-renowned teachers of this discipline in Europe themselves. Right. අපි දැන් අපේ වීඩියෝ පටයේදී නරඹුවා silk tissues භාවිතා කරමින් අපේ රංගනයේ යෙදෙන ආකාරය. මම ඇහුවේ අපි මේ silk tissue කියන එක කොහෙන්ද ආවේ සහ මේ රංගනයේදී භාවිතා කරන ටෙක්නික්ස් මොනවද කියලා. ඇඩම් අපිට කිව්වේ මෙම ටෙක්නික්ස් වැඩි හරියක් ඇවිල්ලා තියෙන්නේ මෙම නිව් සර්කස් කියන ක්‍රියාන්විතය තුළින් මෙම නිව් සර්කස් කියන ක්‍රියාන්විතය තුළින් පැනනැගිලා තියෙන අලුත් කොන්සෙප්ට්ස් අලුත් සංකල්ප තමයි මෙම නර්තනාංගයේ ඔබට දකින්න හම්බ වෙන්නේ. දැන් මෙම නර්තනාංගයේ හැම දිනකම විහාර මහදේවී එලිමහන් රංගපීඨයේදී සවස් 4ට දැක් ගැනීමට හැකියාව හවස 7:00ට දැක ගැනීමට හැකියාව තියෙනවා. කොහොමද අපේ ලංකාවේ කට්ටිය මේවට හැඩගැහුනේ? කොච්චරක් ට්‍රේනින් අවශ්‍ය වුණාද? කොච්චරක් අමාරු වුණාද? නැත්නම් දේශිද? ඇත්තටම ඒක ලෙහෙසි පාසු කාර්යයක් නෙමෙයි.
ඇඩම් කොඩිරෙක්ටයි එයාගේ ටීම් එක ලංකාවට එන්න කලින් ඒගොල්ලන්ගේ ඕවරෝල් කොඩිනේටර් කෙනෙක් ලංකාවට ඇවිල්ලා ඒගොල්ලන් හොයලා තිබ්බා මේකට ලංකාවෙන් සම්බන්ධ කරගන්න පුළුවන් නර්තන කණ්ඩායමක් කවුද කියලා YouTube එකෙන් වීඩියෝ සර්ච් කරලා පස්සේ ඒගොල්ලන් ඩාන්ස් ගෲප් කීපයකට කතා කරලා ඊට පස්සේ මටත් ඊමේල් එකක් ඇවිල්ලා ප්‍රසන්ටේෂන් එකක් කරන්න කිව්වා ඊට පස්සේ මම ප්‍රසන්ටේෂන් එකක් කරා ඊට පස්සේ ඒගොල්ලන් කීප වතාවක් අපි පර්ෆෝම් කරන තැනට ඇවිල්ලා බලලා අපි වීඩියෝස් බලලා ඒට යවලා ඊට පස්සේ ඒගොල්ලන් කැමතිද ඊට පස්සේ අපි ඕවර් ද ෆෝන් කතා කරලා ඊට පස්සේ තමයි මෙයාගේ අනුමැතිය හම්බුනේ රිලේග රංගායතනත් එක්ක එකට එකතු වෙන්න ඕනේ කියන එක. ඊට පස්සේ සති 3කට විතර කලින් ඇඩම් ලංකාවට ආවා. ඊට පස්සේ අපි දිනපතා හම්බුණා. හම්බෙලා මොකද්ද කන්සෙප්ට් එක ස්ටෝරි එක කොහොමද ලයින් අප් කරන්නේ? ඒකේ ඩාන්ස් ට්‍රූප් එක දේශීය නර්තනය කොතනද ඇතුළත් කරන්නේ? නිව් සර්කස් කොතනද ඇතුළත් කරන්නේ කියලා කතා වුණා. ඊට පස්සේ සති 2කට කලින් ආවා කොස්ටියුම් ඩිසයිනර්. ලංකාවෙන් අපේ කොස්ටියුම් ඩිසයිනර් වගේම ඒගොල්ලන්ට ස්පෙෂලි කොස්ටියුම් ඩිසයිනර් කෙනෙක් එහි ඉඳලා ආවා. මොකද අපේ ලංකාවේ අඳින ඩාන්සින් කොස්ටියුම් එකක් ඒ ඇක්‍රොබැටික්ස් කරන අයට යූස් කරන්න බෑ. අමාරුයි. මොකද ඒගොල්ලන් ඒරියල් ඇක්‍රොබැටික්ස් කරනකොට ඒගොල්ලන්ගේ මේ ඒරියස් කවර් වෙන්න ඕනේ. සේෆ්ටි ෂූස් වලට ඇම්බර් වෙනවා. ගොඩක් අපි හිතන්න ඕනේ පැති තියෙන හැඳුමක් නිර්මාණය කරනකොට. ඊට පස්සේ හරියටම දවස් 7කට කලින් සතියකට කලින් තමයි ටීම් එක ලංකාවට ආවේ. ඒ ආව දවස් උදේ ලංකාවට ආවා. දවල් ස්ටුඩියෝ එකට ආවා. එතන ඉඳලා දිනපතා ඒගොල්ලන් අපි ඩාන්සර්ස්ලාත් එක්ක ට්‍රේන් වුණා. බේසිකලි ඒගොල්ලන් මුලින්ම කරේ අපේ ස්ටයිල් එකට කොහොමද එකතු වෙන්නේ කියන එක අපි උත්සාහ කරා. විවිධ ක්‍රමවලින්. බෙරත් එක්ක නැටුවා, මියුසික් එක්ක නැටුවා. ඊට පස්සේ දෙගොල්ලෝ එකට එකතු වුණා. දෙගොල්ලන්ට එකතු වෙලා කරන්න පුළුවන් මූවමන්ට්ස් මොනවද? කොරියෝග්‍රාෆ් කරන්න වුණා. මොකද ඒගොල්ලන් ඩාන්සර්ස්ලා නෙමෙයි. ඒගොල්ලන් ඇක්‍රොබැටික්ස්. ඒකට ඒ වගේ කෙනෙක් නර්තන ශෛලියකට හැඩගස්සනවා කියලා කියන්නේ ඒක ලේසි පහසු දෙයක් නෙමෙයි. අනිත් එක රිද්ම් එකක් තියෙනෝනේ. හැබැයි එක දෙයක් කියන්න ඕනේ. ඒගොල්ලන්ගේ ටීම් එක ඔක්කොම පුදුම කැපකිරීමක් කරා ඒ වෙලාවේදී ඒ දෙයට හැඩගැහෙන්න අපේ නර්තන ශිල්පින් එක්ක දිනපතා පුරුදු පුහුණු වුණා. ඊට පස්සේ අන්තිම දවස් 3 අපිට දවස් 5යි හම්බුනේ විහාරමණී ඕපන් යතියට එකේ රිහර්සල් කරන්න අපි ඔන් ස්ටේජ් එකේ රිහර්සල් එකත් එක්ක තමයි ස්ටෝරි එක ලයින් අප් කරේ කොහොමද කරන්නේ කියන එක. දැන් මේ මුළු ක්‍රියාන්විතයම කොච්චර කල් ගියාද? මාසයක් දෙකක්? මාස දෙකක් විතර. මාස දෙකක්. හැබැයි ඒගොල්ලන්ගේ කට්ටියත් එක්ක අපි එකතු වුණේ හරියටම දවස් 7යි සතියයි. ආටිස්ට්ලාත් එක්ක එකතු වුණේ. ඒ කියන්නේ මාස දෙකක ප්‍රෙපරේෂන් ඊට පස්සේ දවස් 7කට කලින් කට්ටියත් එක්ක එකතු වුණා. දැන් දිනපතාම එකට එකතු වෙලා මේව කරනවා. අපි සර්ක් ලංකා ගැන කතා කරන්නේ සර්ක් ලංකා නර්තන ප්‍රසංගය ගැන. අපි පොඩි විරාමයකට යනවා. විරාමයකින් පසු නැවත හමු වෙනවා. ඇතිකඩ බන්දුර ජයසේකර සමග අයිබන් සුබෝදෑසනක ඔබ නැවතත් පැතිකඩ සංවාදය සමග අපි අද කතා කරන්නේ සර්ක් ලංකා නර්තන ප්‍රසංගය පිළිබඳව. කොළඹ තියෙන නවතම නර්තන ප්‍රසංගය. අපිත් එක්ක ඒකට එකතු වෙලා ඉන්නවා රංගික ජීවන්ත හා ඇඩම් රෙක්ස්. ඔවුන් සමාධ්‍යක්ෂකවරු මෙම සර්ක් ලංකා නර්තන ප්‍රසංගයේ. රංගික අපිට කියන්න පුළුවන්ද දැන් මොන වගේ ලංකාවේ ඩාන්ස් අයිටම්ස් මොන වගේ බෙරද මෙම සර්ක් ලංකා ප්‍රසංගය අපි පාවිච්චි කරන්නේ දැනට? මේකෙදී මුලින්ම ඕන වුණා ඇඩම්ට දේශීය අනන්‍යතාවයක් මේකට ගෙන්නන්න. මොකද විදේශ රටවල් වලින් කවුරු හරි එනවා නම් බලන්න එන්නේ ඇත්තටම අපේ දේශීය නර්තනය අගයන්න එන්නේ. ඒගොල්ලන්ට සර්කස් බලන්න ඕන නම් ඒගොල්ලන්ට නිව් සර්කස් බලන්න ඕන නම් යුරෝපේ ඕන තැනක ඒක බලන්න පුළුවන්. හැබැයි ලංකාවට එන්නේ දේශීය අනන්‍යතාවයක් තියෙන දෙයක් බලන්න. ඊට පස්සේ අපි මියුසික් පාවිච්චි කරා. මේකෙදී විශේෂ ස්තුතියක් දෙන්න ඕනේ නදික වැලිපොඩපොළ මගේ මියුසික් කම්පෝසර්. එයාගේ සංගීතය අපි මේකට පාවිච්චි කරලා තියෙනවා. ඊට පස්සේ ඉන්දියානු සංගීතය පාවිච්චි කරලා තියෙනවා. ඒගොල්ලන් යුරෝපියන් කම්පෝසර් කෙනෙක් ඒගොල්ලන්ට වෙනම ට්‍රැක් එකක් කම්පෝස් කරලා තිනවා. විවිධ සංගීත ඛණ්ඩ යොදාගෙන තමයි අපි මේකේ සම්පූර්ණ සංගීතය නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ ශ්‍රී ලාංකික සංගීතය සහ ඉන්දියානු සංගීතය යුරෝපියන් සංගීත දෙකම එකතු කරලා තමයි මෙම සම්පූර්ණ සංගීත ඛණ්ඩය නිර්මාණය කරලා තියෙන්නේ. ඒකේදී දේශීය නර්තනයේදී පාවිච්චි කරන මුද්‍රට බෙර ගැට පහතරට බෙර සියලුම වාද්‍ය භාණ්ඩ මේකෙදී පාවිච්චි වෙනවා. ඊට අමතරව නර්තනය ගත්තොත් විශේෂයෙන්ම මේ පෝස්ටර් එකේ තියෙනවා මේ රාක්ෂ මූණ. මේකට ගිනි ජල රාක්ෂ මේක තමයි ඒගොල්ලන්ගේ මූලික සංකල්පය. මේ ගිනි ජල රාක්ෂ කියන වෙස් මූණත් එක්ක තමයි මේ කතන්දරය ගොඩ නැගිලා තියෙනවා. ඒකට මේ වගේ රාක්ෂ මූණ මේ වගේ මූණු වලට විදේශිකයෝ ගොඩක් කැමති ගොඩක් අගය කරනවා. ඉතින් ඒ හින්දා අපි මේ වගේ සංකල්පයක් මේකට එකතු කරා මේකත් එක්ක කතන්දරය නිර්මාණය කළා කියලා. Adam, I want to ask you a personal question. Don't worry, it's nothing serious.
what do you think about our traditional drums? අපේ ලංකාවේ තිබෙන බෙර ගැන මොකද්ද ඇඩම් හිතන්නේ කියලා අපි පොඩ්ඩක් අහලා බලමු. I have heard like several different styles of the Sri Lanka traditional drums, and we try to use as many as possible in the show. The little consideration about the drums is that they are not really made for such open space. So in several parts they need to be substituted with the Indian drums, which are much louder. Okay. And it's not the fault of the drums or drummers, it's just that they are not built for such open areas in the numbers which we can afford to have on the stage. Okay. So ලංකාවේ බෙර ගැන ඇඩම්ට මෙන්න මේ වගේ අදහසක් තියෙනවා. කියන්නේ මේ අපේ බෙර සාදර තියෙන්නේ ලොකු ඕපන් ඇතියට. ඒ වගේ ලොකු ඉඩ කඩවල වල සෙලක් කරන්නේ නෙමෙයි. ඒ වගේ වාද්‍ය පුරුද්දක් නෙමෙයි කියලා. ඒ වෙනුවට වෙනත් ආදේශක මොවුන් පාවිච්චි කර ගන්නවා මේම නර්තන ක්‍රියාන් විදිය තුල. Adam, could you also tell us now working with so many composers, working with so many artists, how has it been? Because I don't think it's an easy task dealing with composers on one side, dancers on the other side, acrobats on the other side. How has it been? How do you cope with it? It comes with the job. So you drink more coffee, you sleep less, and when nobody sees you, you are very, very rude to every single wall around you and every single tree, and you are telling them the things you want to tell to the people. But you cannot ever let go, because when you lose the temper, the mood changes among the people. So you need to keep calm and just guide them through, which was great to have Rangika around, because he was a nice one, and I was the groomy one behind him. Okay. So මම ඇඩම්ගෙන් අහුවේ මේ කොහොමද මෙච්චර ක්‍රියාන්විතයක් කරනකොට අපේ ලංකාවේ නර්තන ශිල්පීන් ඉන්නවා, යුරෝපයෙන් ආවිල්ලා ඉන්න නර්තන ශිල්පීන් ඉන්නවා. එතකොට සංගීතය කරන කට්ටිය වෙනම ඉන්නවා. කොහොමද මේ ඔක්කොම කට්ටිය හසුරවන්නේ කියලා. එතකොට ඔහුගේ උත්තරය උනේ කෝපි වැඩියෙන් බොනවා, නිින්ද අඩුයි. ඒකකින්ද තමයි මේ වගේ වැඩ කරලා තමයි මේ වගේ වැඩක් එළියට දාන්න පුළුවන් වෙන්නේ. එන්නේ මේ වගේ කැපකිරීමක් තුලින් තමයි කියලා. එතකොට රාගිකවත් කෝපි වැඩියෙන් බොනවා දින්න අඩුවෙන් තියෙනවා. අද මේක වැඩ කරන්න ගත්තාන් පස්සේ කෝපි වැඩියෙන් බොන්න සිද්ධ වුණා. ඇත්තටම මේක ලේසි පාසු කතාවක් නෙමෙයි. අපි වැඩ කරන්නේ මිනිස්සුත් එක්ක. එතකොට හැමදෙස්සෙම අපි කම්පියුටර් එකක් ඉස්සරහට ගිහලා වැඩ කරනකොට ඒගොල්ලන්ගේ කම්පියුටර් එකේ මූඩ් එක චේන්ජ් වෙන්නේ නැහැ. අපි ආටිස්ට්ලාත් එක්ක ඩාන්සර්ස්ලාත් එක්ක ඩ්‍රමර්ස්ලාත් එක්ක වැඩ කරනවා කියලා කියන්නේ මිනිස්සුන්ගේ සංවේදී මිනිස්සුන්ගේ හිත තියෙනවා. අපි රිහර්සල් කරනවා නම් පැය 6ක් පැය 6න් අපි ඒක බෙදා ගන්න ඕනේ. පැය කීයක් අපි ඒගොල්ලන්ගෙන් එනර්ජි එක අපි එළියට ගන්නවද කියන එක. මොකද ඒගොල්ලන් ආවයන් පස්සේ අපිට වෙනදා අපි රිහර්සල් කරන්න පැය 3ක් අපිට පැය 6ක් රිහර්සල් කරන්න සිද්ධ වුණා. එතකොට ඒ කාලයක් පැය 6ක් ස්ටේජ් එක කන්ටිනියුස්ලි රිහර්සල් කරනවා කියන්නේ ඒක ලේසි පාසු කාර්යයක් නෙමෙයි. ඒ අතර ඒගොල්ලන්ගේ පෞද්ගලිකත්වයට මුල් තැන දෙන්න ඕනේ. පෞද්ගලික අවශ්‍යතාවන්ට මුල් තැන දීලා වැඩ කරනවා කියලා කියන්නේ ඇත්තටම පහසු වැඩක් නෙමෙයි. ඇඩම් කිව්වා වගේ මිනිස්සුන්ගේ හැඟීම් දැනීම එක තම කරන ගනුදෙනුවක් තමයි මේක. රංකික අපිට කියන්න පුළුවන් දැන් මේක දිනපතා තියෙන ප්‍රසංගයක් කියලා අපි කිව්වා. විහාර මහදේවියගේ තියෙනවා කියලා කිව්වා. කොහොමද මේ ජනතාව වෙනවා නම් කොහොමද මේවට ප්‍රවේශ පත්‍ර ගන්න, කොහොමද ප්‍රවේශ පත්‍ර ගණන් අපිට පොඩ්ඩක් කියන්න පුළුවන්. මම හිතන්නේ ticket.lk එකෙන් ගන්නත් පුළුවන්. විහාර මහදේවිය ඔපනයක් ටික ආවම ගන්නත් පුළුවන්. හැබැයි ලංකාවේ යන අයට ඒකට විශේෂ ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඒක ගැන මේ සර්ක් ලංකා Facebook එකට ගියා නම් එකෙන් විස්තර දැනගන්න පුළුවන්. හැබැයි එක දෙයක් කියන්න ඕනේ අපේ ලංකාවේ මිනිසුන්ගේ මානසිකත්වය හැදිලා තියෙන්නේ විහාර මහදේවි ඔපනයක් විහාර මහදේවි එලිමහන් රංගපීඨේ එනවා කියලා කියන්නේ මෙතන මිනිසුන්ට බලන්න දෙයක් තියෙනවද කියන එක. එතකොට ටිකට් එකක් අරන් කවුරු හරි එනවා නම් ඒගොල්ලන් දෙපාරක් හිතනවා අයියා මේ මුදලක් වියදම් කළා මෙතනට යන්නේ මෙතන ඒ තරම් බලන්න වටින දෙයක් තියෙනවද කියලා. හැබැයි ඒ මානසිකත්වයෙන් මිදිලා කවුරු හරි මෙතනට ආවොත් එයා ඊළඟ පාරත් එනවා තව කාට හරි කියනවා ඇවිල්ලා අනිවාර්යෙන් බලන්න කියලා. මොකද මේ රංගශාලාවට මේ වෙලාවේ ආවොත් ඒක විහාර මහදේවියේ කලින් තිබ වේදිකාව නෙමෙයි. සම්පූර්ණයෙන්ම වෙනස් කරලා තියෙන්නේ. ඒ මාස 4කට දවස් 120කට ඒ රංගශාලාව ඒ වෙනුවෙන් සකසලා තියෙන්නේ. ඉතින් ඒක එන බලන්නේ නැයට අලුත්ම අත්දැකීමක් වෙනවා. ටිකට් ගැන විස්තර දැනගන්න නම් ඇඩම්ලින් තමයි දැනගන්න පුළුවන් කොහොමද කියලා. So would you like to give us a brief on
how the tickets are priced, how the tickets are available, how our audience can get through to purchase your tickets? I think I was only like doing the artistic part, so I'm not completely familiar. But on the websites of Sri Lanka, there is some purchasing mode, and the tickets are made in the level from 2,000 rupees to 3,000 rupees. With the 3,000 rupees making with the VIP seat lodge in front of the auditorium. Performance takes around 90 minutes, and Vihar Mahadevi Open Theatre has also started the Sri Lanka coffee shop. Okay. And some... so that's mainly to cater to you? Relaxing lounge. It's because of me, because there was no time for us to go anywhere to buy a drink, so they said, okay, if you need to drink so much coffee, let's open a coffee shop here and let more people have it. අපිට ඇඩම් කීකී හිටියේ දැන් මේකේ ඉන්ෆර්මේෂන් පත් රුපියල් 2000 සිට රුපියල් 3000 දක්වා තිබෙනවා මේක විහාර මහදේවී එලිමහන් රංග පීඨයට ඇවිල්ලා ගන්න පුළුවන් නැත්නම් tickets.lk වෙබ්සයිට් එකෙන් ඇවිල්ලා ගන්න පුළුවන් මේ ප්‍රසංගයේ තියෙනවා විනාඩි 90ක් විතර එන්න මේ ප්‍රසංගය බලන්න විහාර මහදේවී එලිමහන් රංග පීඨයේදී සෑමදාම රාත්‍රී 7:30ට ඇවිල්ලා බලන්න මේක වෙනත් අත්දැකීමක් වෙයි පැතිකඩට නැවතත් බන්දුර ජයසේකර එන සඳහා සිට නැවත පැතිකඩත් එක්ක එකතු වෙයි. අද දිනේට අපි සමු ගන්නවා මම රමේෂ් ඉරුගල් බණ්ඩාර Newsfirst.lk.